guys කොහොමද ඉතින් ඔයාලට? Hi යාළුවනේ කොහොමද? ඔයාලා හොඳින් ඉන්නවා ඇති කියලා හිතනවා. අද අපි දෙන්න වෙල්ලා ඉන්නේ වෙනස්ම විදිහේ වැඩක් කරන්න. මොකද මතු අද අපි දෙන්න කරන්න හදන්නේ? අද අපි දෙන්න වෙනස්ම විදිහේ තැනකින් නම් රස බර්ගර් එකක් හදන්න යන්නේ. අපි දැන් ඉස්සලාම යන්න හදන්නේ අපේ බර්ගර් එක හදන්න ඕන කරන බඩු ටික ගන්න. කෙංගල සිංහ සුපර් එකට තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. ගිහිල්ලා බලමු අපි මොකද වෙන්නේ කියලා. සුපර් මාකට් එක ඇතුළට ආව ගමන්ම මදුව ගියේ අපිට ඕන කරන සලාද ටික ගන්න. ගෑනු අය දන්නවනේ දැන් ගන්න ගියාම තෝරනවා ඉවරයක් නැහැ. සලාද ටික නම් හොඳ ෆ්‍රෙෂ් පාටිට තියෙනවා. හොඳ එකක් තෝරලා බලලා ගන්න එපා ඉතින්. ආවට ගියට ගන්න නැතුව. Don't know what this dance is, but at least I'm not dancing alone. මේක හොඳයි ඔය. ඉදි කියන්න. ඔන්න අපි අපිට ඕන කරන එළවලු ටික නම් අරගෙන ඉවරයි. ඔන්න අපි ඊළඟට ගියේ අපිට ඕන චීස් ටික ගන්න. අපි ගත්තේ හැපි කවුට් බර්ගර් චීස් ස්ලයිඩ් පැකට් එකක්. අම්මෝ මේ වගේ ගණන්. දැක්කම තමයි තරු පේන්නේ. ගයිස් චීස් එක අරගෙන ඉවරලා අපි ගන්න ගියේ අපිට ඕනි කරන මයෝනිස් එක. ඒක ගානක් දැන් නම් ඉතින් චීස් එකට දෙවෙනිනේ. බර්ගර් එක කාලා බොන්න කෝක් එකකුත් ගත්ත ළමයි. යාළුවනේ අපි ඉතින් අපිට ඕන කරන බරු ටික අරගෙන ඉවරයි දැන්. අපි ගිහින් බලමු මේ ටිකට කීයක් විතර යයිද කියලා. මදු තේරලා බේරලා ගත්තට මං එපා කොට ගෙවන්න. සුවකට එකේ කැෂියර් එකේ ඉන්න අක්කා කෙනෙක්ද නංගි කෙනෙක්ද මන් දන්නේ නැහැ. අපිට අපේ බඩු ටික නම් ඉක්මනට දාලා දුන්නා. thank you අක්කේ කියලා ඔන්න අපි දෙන්න එළියට ආවා. ඔන්න දැන් අපේ බර්ගර් එක හදන දැනට යන්නයි හදන්නේ යාළුවනේ. අපි දෙන්නත් එක්ක අද බර්ගර් කන්න යන්න තවත් අපේ නංගිලා දෙන්නත් ඇවිල්ලා ඉන්නවා. ඒ තමයි කනිෂ්කයි කෞෂානි. අද අපි දෙන්න ආවේ යාළුවනේ අපේ ගෙවල් ළඟපාතම තියෙන දිගන සෙන්රත්වල වික්ටෝරියා ජලාශය ළඟපාතට. හරිම ලස්සන තැනක් යාළුවනේ මෙතන. හරිම සුන්දර ලස්සන පරිසරයක් තියෙන යාළුවනේ. ඔයාලට පේනවා ඇති. දැස්ස වැඩි කාලෙට නම් අපි ඉන්න මේ හරිය ඔක්කොම වතුරෙන් යට වෙනවා. පුරාණ රජමහා විහාරයක් වන බඹරගල පන්සල තියෙනෙත් මේ හරියේ. එතකොට පෙට්ටිගල කඳු පාමුල වගේ තමයි අපි අද ඉන්නේ. ගොඩක් කට්ටිය පෙට්ටිගල හයික් යනවා. අපි නම් ඉතින් සතියට දෙපාරක්වත් මේ පැත්තේ ඇවිල්ලා රවුමක් දාලා කට්ටිය සෙට් වෙලා යනවා. Can hardly sleep at night, doing crazy dreaming. හසී තමයි බර්ගර් එක හදන්නේ. මම නම් ඉතින් සයිඩ් සපෝට් එකක් තමයි දෙන්නේ. අපිට ගිනි පෙට්ටියක් ගේන්න අමතක වෙලා. හසී ගියා ගිනි පෙට්ටියක් අරන් ඉන්න. එයා එනකන් ඉතින් අපිට ඕන කරන එළවලු ටික සෝදලා කපලා තියනවා. Try to save me. I feel alive. My world is faster and faster. The tears and the laughter. I'm here for the ride. Yes, yes, I'm an emotional mess. Yes, but you wouldn't want me any less. Yes, 'cause you know how wild it could get. ඔන්න යාළුවෙකුත් ඇවිත් ඉන්නවා මගේ තනියට. හායි කිටි කුකු. මදු එළවලු ටික නම් ඔක්කොම කපලා ඉවරයි. hi guys ඔන්න ඉතින් දැන් වැඩේ පටන් ගන්න හදන්නේ අපි දෙන්න. ඔන්න ඉස්සෙල්ලාම ඇත්තනවා චිකන් එක තමයි ඉස්සෙල්ලාම හදා ගන්න හදන්නේ.
අපි ඒ වගේ නේ තෙල් රත් වෙලා. චිකන් බ්‍රෙස්ට් එක තමයි අපි අරන් ඇවිල්ලා තින්නේ. මේක අපි සීසන් කරන් ආවේ ගෙදර ඉඳලම. garlic, ginger. Cause you know how wild it could get to love an emotional mess. You got me, baby, I'm yours to have. Don't hurt me, my heart's in your hands. කපන්න යන්නේ. හරියට කපන්න ඕනේ. ඔනේ යාළුවනේ අපේ චිකන් එකේ වැඩේ නම් ඉවරයි දැන්. චිකන් එක බැදෙනකොට නම් මාරම සුවඳක් තියෙන්නේ. පෙනුමයි සොඳේ හැටියට රස්සම රස පාටයි වගේ. කොහොමද ඉතින් හස්සි හදන කෑම නම් හරිම රහයි. You wouldn't want me any less. Yes, 'cause you know how wild it could get to love an emotional mess. යාළුවනේ ඊළඟට අපි අපේ ඔම්ලට් එක තමයි හදාගන්න යන්නේ. ඔයාලට පේනවා ඇති ඔන්න දැන් අපි අපේ ඔම්ලට් එකත් හදාගෙන ඉවරයි. ලස්සන රවුමට තියෙන එකක්. දැන් අපි අපේ බර්ගර් එකට ඕන කරන බන් ටික හදාගමු යාළුවනේ. I'm overheated, can hardly sleep at night, doing crazy dreaming. You're the reason why. Hiding by the baby, losing my mind. Don't try to save me. I feel alive. My world is faster and faster. ඔන්න දැන් අපේ වැඩේ අන්තිම හරිය තමයි යන්නේ. බන් දෙක දෙපැත්තට ටොමැටෝ සෝස් දාලා, ඒක උඩින් මයොනිස් දාලා, සලාද, කැරට්, තක්කාලි, ලුණු, කියුකම්බර් දාලා, රසායනික ගම්මිස් ටිකකුත් දාලා, ලුණු ටිකකුත් දාලා, ඔම්ලට් චිකන්, ඒ වගේම අපි දෙන්නගේ ෆේවරිට්ම චීස් ගොඩාක් දාලා අපේ බර්ගර් එක හදලා ඉවරයි. මචං ඇත්තටම කඩෙන් අරගෙන කනකොට වඩා මේ වගේ හදලා කනකොට ඒකේ වෙනම රසයක් තියෙන්නේ. මේ වගේ ලස්සන පොට් එකකට ඇවිල්ලා අපිම හදාගෙන කනකොට ඒකේ අමුතුම ආතල් එකක් තියෙන්නේ යාළුවනේ. අපේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි යාළුවනේ. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකකුත් දාගෙන යන්න යාළුවනේ. ලස්සන තවත් වීඩියෝ එකකින් හම්බෙමු යාළුවනේ. බයි බයි. Don't know understand, see.